ඔයා බැංකු ගිණුමක් කරහා ගනුදෙනු කරද්දී ඔයා දැනගන්න ඕන විශේෂ කරුණු කිහිපයක් තිබෙනවා. මොකද ලංකාවේ ඔයා පුද්ගලික බැංකු ගිණුමක් කරහා ඔයාගේ සාමාන්‍ය එදිනෙදා වියදම් කරනවා වගේම තමයි ඔයා ව්‍යාපාරයක් විදියට කරගෙන යන බිස්නස් එකක ඒ මුදල් පවා ඔයා පෞද්ගලික බැංකු ගිණුමක් කරහා ගනුදෙනු කිරීම. මේක යම් කිසි අවස්ථාවන් වලදී ඔයාගේ මුදල් මේ පුද්ගලික පරිහරණයට පවා භාවිතා වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට යම් කිසි නීතිමය රාමුවන් වලට කොටු වෙන්නත් පුළුවන් මේ ඔයාගේ පුද්ගලික බැංකු account එක හරහා ඔයා business එකක ගනුදෙනු කරනවා. එහෙම නැත්නම් වෙනත් විශේෂ අවස්ථාවන් වලදී ඔයා යම් යම් චෝදනා වලට උනත් මූල්‍ය අපරාධයන් වලට පවා ලක් වෙන්න පුළුවන් ඔයාගේ පුද්ගලික බැංකු ගිණුම හරහා යම් යම් ගනුදෙනු සිදු කිරීමේදී. එහෙමනම් අද අපි කතා කරන්නේ ඔයා පුද්ගලික බැංකු ගිණුමකට එහා ගිහිල්ලා ඔයා ව්‍යාපාරික බැංකු ගිණුමක් ආරම්භ කළ යුත්තේ ඇයි සහ මේකේ තියෙන ප්‍රතිලාභ මොනවද කියලා. එහෙමනම් අපි බලමු මොනවද පුද්ගලික බැංකු ගිණුමකට වඩා ව්‍යාපාරික බැංකු ගිණුමක් ආරම්භ කළා ඔයාට ලබා ගන්න පුළුවන් ප්‍රතිලාභ කියලා. පළවෙනි එක තමයි ඔයාට ප්‍රොෆෙෂනල් විදියට ඔයාගේ ගනුදෙනු කරගෙන යන්න පුළුවන්. ඔයා පුද්ගලයෙක් විදියට ඔයාගේ ගනුදෙනු කරගෙන යද්දී ඔයා ඔයාගේ පුද්ගලික බැංකු account එක පාවිච්චි කරාට ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයා ව්‍යාපාරයක් කරනවා නම් ඔයා ව්‍යාපාරයේ ගනුදෙනු ඔබේ පුද්ගලික ගිණුමට ලබා ගැනීම සහ එතනින් එහාට තිබෙන පහසුවක් විදියට ඔයා සලකනවා ඔයාට පුද්ගලික බැංකු account එකට ඔයාගේ ව්‍යාපාරවල මුදල් සහ වෙනත් ක්‍රියාකාරකම්වල මුදල් ලබා ගැනීම. නමුත් ප්‍රායෝගික විදියට ඔයාට ප්‍රොෆෙෂනල් විදියට ඔයාගේ බිස්නස් එක කරනවා නම් ඒ බිස්නස් තියරි වලට ඔයා මේ මුදල් ලබා ගන්න වෙනවා. මොකද අපේ වීඩියෝස් බලන ගොඩාක් බහුතරයක් දෙනා අපිට කතා කරලා අහනවා මොකක්ද මම මේක වගේ ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා මේකට කරන්න ඕන. ඉතින් මේ හැම දිනාටම දෙන උත්තරයක් විදියට තමයි අපි මේ වීඩියෝ එක කරන්නේ. මොකද හැම කෙනෙක්ම තමන්ගේ පුද්ගලික account පාවිච්චි කරලා මේ ව්‍යාපාර කරනවා. මේ ව්‍යාපාර වලින් ලැබෙන මුදල් ලෝකේ වෙනත් රටවල් වලින් ලැබෙන ආදායම් තියෙනවා නැත්නම් වෙනත් විශේෂ අවස්ථාවන් වලදී ඔයා කස්ටමර්ස් ලගෙන් ක්ලයන්ට්ස් ලගෙන් එහෙම නැත්නම් වෙනත් විවිධ පාර්ශ්වයන්ගෙන් මුදල් ලබා ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම ඔයා බිස්නස් එකක් විදියට කරනවා නම් ඔයා ඒ බිස්නස් එකේ නමින් ඔයා කම්පැනියක් ඕපන් කරන්නේ එහෙම නැත්නම් ඔයා තනි පුද්ගල ව්‍යාපාරයක් හෝ හවුල් ව්‍යාපාරයක් ආරම්භ කළා ඒ නමින් ව්‍යාපාරික බැංකු ගිණුමක් ආරම්භ කරන්න ඒක ඔයාගේ ගිණුම් වල සුරක්ෂිතභාවයටත් ඔයාගේ ප්‍රොෆෙෂනල් account එකක් විදියට කම්පැනි account එකක් එහෙම නැත්නම් බිස්නස් account එකක් පාවිච්චි කරන එක ඔයාට වඩා සුරක්ෂිත වෙනවා. අංක දෙක තමයි ඔයාට තියෙන නීතිමය බලපෑම. උදාහරණයක් විදියට ඔයා පුද්ගලික බැංකු account එකක් පාවිච්චි කරනවට වඩා ඔයාට නීතිමය පැත්තෙන් ගොඩක් සුරක්ෂිතභාවයක් තියෙනවා බිස්නස් account එකක්. එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරයේ නමින් account එකක් පාවිච්චි කරලා ගනුදෙනු කරද්දී. ඔයා සාමාන්‍යයෙන් දෛනිකව රැකියාවක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ස්වයං ව්‍යාපාරයක් කරන කෙනෙක් හෝ වෙනත් මධ්‍ය පරිමාණ සුළු පරිමාණ හෝ ව්‍යාපාරයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ බිස්නස් එකට එන මුදල් ඔයා ඔයාගේ පෞද්ගලික ගිණුමට ලබා ගත්තට පස්සේ ඔයාට යන්න පුළුවන් සාමාන්‍ය විදියට ගියහම එදිනෙදා මිනිස්සුන්ගේ ගනුදෙනු වලදී යන ට්‍රාන්සැක්ෂන් ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේක ඉක්මවා ඔයා ට්‍රාන්සැක්ෂන් කරද්දී ඔයාට ඔයා ගනුදෙනු කරන බැංකුවෙන් දුරකථන ඇමතුමක් එන්න පුළුවන්. නැත්නම් ඒ බැංකුවෙන් කතා කරලා ඔයාට එන්න කියන්න පුළුවන් බැංකුවට මෙන්න මේ මොකද්ද මේ ගනුදෙනු වල වෙන්නේ මේ සල්ලි කොහෙන්ද ඔයාට මේ සල්ලි එන විදිය ගැන අපිට පැහැදිලි කරන්න කියලා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ බිස්නස් account එක සහ පුද්ගලික බැංකු ගිණුම කියන දේ පටලවා ගන්න එපා. ඒකෙදි ඔයා නීතිමය වශයෙන් යම්කිසි අවස්ථාවන් වලදී වැරදිකරුවෙක් වෙන්න පුළුවන්. ඉතින් එහෙම වැරදිකරුවෙක් වෙන්න කලින් ඔයා ඔයාගේ බිස්නස් එක සහ පුද්ගලික බැංකු ගිණුමේ වෙන ගනුදෙනු නිවැරදි ආකාරයට සිදු කරන්න. අංක 3 තමයි ඔයාට මේ මුදල් සැලසුම් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ බිස්නස් account එකකට එන මුදල් නම් ඔයාට ඒ බිස්නස් එකේ එන සල්ලි කොහෙන්ද එන්නේ කාගෙන්ද එන්නේ මේ සම්බන්ධව ඔයාට හොඳ සැලැස්මක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් plan එකක් හදාගන්න පුළුවන්. මෙන්න අපි අද කරපු ගනුදෙනු ටික මේකේ මුදල් තමයි මෙන්න මේ විදිහට මේ ඔයාගේ බිස්නස් account එකට එන්නේ. හැබැයි ඔයා පෞද්ගලික ගනුදෙනු කරද්දී ඔයාට plan එකක් හදාගන්න අපහසු වෙන්න පුළුවන්. මොකද ඔයා shopping කරද්දී ගිහිල්ලා ගන්න මුදල් ඔයාගේ account එකේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා බිස්නස් එකේ තියෙන සල්ලිත් ඒ වගේ account එකකට දාගත්තට පස්සේ ඔයා මේ පාවිච්චි කරන සල්ලි ඔයාගේ බිස්නස් එකේ සල්ලිද එහෙම නැත්නම් ඔයාගේ පුද්ගලික වියදම් වලට තියාගත්ත සල්ලිද කියලා ඔයා ලොකු අවබෝධයක නෙමෙයි ඉන්නේ. ඉතින් ඒ වගේ වෙලාවකදී ඔයාට ඔයාගේ බිස්නස් එකේ සල්ලි සහ මේ පුද්ගලික ගිණුමේ සල්ලි දෙක වෙන්වෙන් විදියට හඳුනා ගන්න බැරි නිසා ඔයාට උනත් මේ මූල්‍ය විනය නැති වෙලා ගිහිල්ලා ඔයාගේ පුද්ගලික වියදම් සඳහා ඔයාගේ බිස්නස් එකේ සල්ලි භාවිතා කරන්න පුළුවන්. ඒක ඔයාගේ මූල්‍ය සුරක්ෂිතභාවයටත් මූල්‍ය සැලසුම් අවුල් වෙන්නත්
ලොකු හේතුවක් වෙනවා මෙන්න මේ කියන විදියට ඔයා මේ පුද්ගලික බැංකු ගිණුම හරහා ඔයාගේ සියලුම මුදල් වියදම් ආදායම් ලබා ගැනීමක් කරද්දි ඉතින් ඒකට තියෙන හොඳම විසඳුම තමයි ඔයාගේ බිස්නස් account එක හරහා ඔයා වෙනම plan එකක් හදාගෙන සැලසුම් සහිතව ඔයාගේ ව්‍යාපාරික ගනුදෙනු ඉදිරියටම පවත්වාගෙන යන එක අංක 4 තමයි ඔයාට මේ බිස්නස් එකේ වෙන ගනුදෙනු record කරගන්න පුළුවන් උදාහරණයක් විදිහට ඔයා කම්පැනි නමින් account එකක් open කරලා තියෙනවා කියලා හිතන්න ABC කියන bank එකේ එතකොට ඒ වගේ account එකක් නම් ඔයාට මාසෙක අන්තිමට ඔයාට ඔයාගේ summary එකක් ගන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාට email හරහා ඔයාගේ මේ දෛනිකව වෙන transaction ටික බලන්න පුළුවන් නැත්නම් ඔයාට එන SMS alert එකකින් ඒ වගේ app එකක් හරහා වුණත් ඔයාට මේ කියන ගනුදෙනු ටික monitor කරන්න පුළුවන් ඉතින් ඒක ඔයාට අද තියෙන මූල්‍ය තත්ත්වයට සාපේක්ෂව තව ඉදිරියට යන්න අවශ්‍ය වෙනම් නම් ඒක කොහොමද improve කරන්නේ ඔයා ඔයාගේ පෞද්ගලික ගිණුමේදී ඔයා භාවිතා කරන වියදම් සහ ආදායම් කියන එක වෙනම පැත්තකින් තිබ්බොත් ඔයාට ඒ දේ monitor කරගෙන යන්න අපහසු වෙන්න පුළුවන් නමුත් ඔයා business account එකක ඔයා ගනුදෙනු කරනවා නම් ඔයාට මේ හැම දෙයක්ම plan කරලා ඔයාගේ business එකේ තියෙන මුදල් ආදායම් කොහොමද improve කරන්නේ ඔයාට ආදායම් ලැබෙන මාර්ග වැඩි කරන්නේ කොහොමද ඔයාගේ වියදම් මේ හැම දෙයක්ම බැලන්ස් කරන්නේ කොහොමද කියලා හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් අංක 5 තමයි ඔයාට ඔයාගේ වියදම් සැලසුම් කරන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ වියදම් අඩු කරන්න පුළුවන් කපා හරින්න පුළුවන් මෙන්න මේකත් ඔයාට business account එකක් පාවිච්චි කරද්දි යොදා ගන්න පුළුවන් හොඳ උපක්‍රමයක් මොකද ඔයාගේ පුද්ගලික මුදල් ගනුදෙනු කරද්දි ඔයාගේ පුද්ගලික බැංකු account එකෙන් එහෙම නැත්නම් පුද්ගලික බැංකු ගිණුම හරහා සිද්ධ කරද්දි ඔයාට යම් යම් වියදම් මග හරින්න අමාරු වෙන්න පුළුවන් හැබැයි ඔයා ඒකේ පුද්ගලික මුදල් වගේම ඔයාගේ ව්‍යාපාරයේ මුදලුත් තියාගත්තොත් ඔයාට මේ වියදම් කොහොමද සලසා ගන්න ඕන? එහෙම නැත්නම් මේක මම කරන්න ඕන වියදමක්ද? මගේ ව්‍යාපාරයේ වෙනුවෙන් කරන වියදමක්ද? පුද්ගලික වියදමක්ද කියලා ඔයාට හිතා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාට ඔයා business account එකක් open කරලා තියාගත්තොත් ඔයාට ඒ business account එක අරහා කරන වියදම් ටික සලසම් කරගන්න පුළුවන්. ඔයා මොනවද කරන්න ඕන වියදම්? business එක වෙනුවෙන් ඔයා මාසයකට rent එකක් ගෙවනවා නම් ඒ rent එක කොහොමද වියදම් කරන්නේ? ඔයා වතුර බිල ගෙවනවා නම් කරන්ට් බිල් එක ෆෝන් බිල් එක සහ සේවකයන්ට පඩි ගෙවනවා නම් තව සැපයුම් කරුවන් වෙනුවෙන් මොන වගේ වියදමක්ද දරන්න ඕන සහ ඉදිරියේදී ප්‍රොමෝෂන් වලට කොහොමද ඔයාගේ මාකටිං වැඩ වලට කොහොමද වියදම් කරන්නේ අලුතෙන් ප්‍රොඩක්ට් එකක් කොහොමද හඳුන්වා දෙන්නේ මෙන්න මේ සම්බන්ධව ඔයාට හොඳ අවබෝධයක් ලබාගෙන ඔයාට ඔයාගේ වියදම් සැලසුම් කරන්න පුළුවන් ඒවා කොහොමද අත්‍යවශ්‍ය සැලසුමක්ද එහෙම නැත්නම් ඒ සැලසුම් මම අද වියදම් කරන්න ඕන මුදලක්ද එහෙම නැත්නම් මේක මාසේ අවසානේ කරන්න ඕන වියදමක්ද උදාහරණයක් විදියට ඔයාගේ business එකේ ලක්ෂ 10ක වියදමක් තියෙනවා නම් මේ ලක්ෂ 10 වියදම categorize කරගෙන බලන්න පුළුවන් මාසේ අන්තිමට current bill එකට කොච්චර ගෙවනවද වතුර බිලට කොච්චර ගෙවනවද rent එක කොච්චර ගෙවනවද වැටුප් ගෙවනවා නම් සේවකයන්ට කොච්චර ගෙවන්න ඕනද එතකොට මේවා පිළිවෙලකට හදා ගන්න පුළුවන් ඔයා ඔයාගේ ව්‍යාපාරයේ නමින් ඔයාගේ බැංකු account එකක් වෙනම පවත්වාගෙන යෑම තුලින් අංක 6 තමයි credibility. ඔයා විශ්වාසනීය විදියට ඔයාගේ ගනුදෙනු පවත්වාගෙන යන්න නම් ඔයාගේ පුද්ගලික බැංකු ගිණුම සහ ව්‍යාපාරික බැංකු ගිණුම wen wen වශයෙන් හඳුනා ගන්න ඕන. මොකද ඔයා විශ්වාසවන්ත විදියට ව්‍යාපාරයක් කරනවා නම් ඒ ව්‍යාපාරයේ ගනුදෙනු, ආදායම්, වියදම් මේ හැම දෙයක්ම විශ්වාසනීය විදියට සිද්ධ කරන්න වෙනවා. මොකද බැංකුව ඔයා වෙනුවෙන් ඕනෑම වෙලාවක ඔයාට ණය මුදල් ලබා දෙන්න සූදානම්. මොකද ඔයා ඔයාගේ ව්‍යාපාරික බැංකු ගිණුම හරහා මුදල් ගනුදෙනු කරද්දී ඒකේ ට්‍රාන්සැක්ෂන් වෙන ප්‍රමාණය අනුව බිස්නස් එකක් කොච්චර සාර්ථකද කියලා ඔයා ගනුදෙනු කරන බැංකුව දන්නවා. ඉතින් ඒක ඔයාට ඔයාගේ ව්‍යාපාරය වෙනුවෙන් ණයක් ලබා ගන්නවනම් එහෙම නැත්නම් වෙනත් දේපලක් වත්කමක් ලබා ගන්නවනම් ඒකෙදි ඔයාට ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ සැපයුම් කරුවන්ට ඔයාගේ බිස්නස් පාර්ට්නර්ස්ලට මේ හැම කෙනෙක්ටම ඔයාගේ බිස්නස් account එක හරහා ට්‍රාන්සැක්ෂන් වෙන දේවල් ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. අර අපි කලින් කිව්වා වගේ ඔයාට මේ ආදායම් වියදම් මේ හැම දෙයක්ම සැලසුම් කරන්න පුළුවන් වීම සහ ඒවා wen wen වශයෙන් හඳුනා ගන්න පුළුවන් නිසා ඔයාට විශ්වාසවන්ත විදියට මේ මුදල් සැලසුම් කරගෙන වියදම් කරන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාගේ පාරිභෝගිකයන්ට ඔයාගේ කස්ටමර්ස්ලට ඔයාගේ ක්ලයන්ට්ස්ලට හොඳ විශ්වාසවන්ත බවක් ඇති කරගන්නත් ඒක හොඳ අවස්ථාවක් විදියට අපිට හඳුන්වන්න පුළුවන්. අංක 7 තමයි. බිස්නස් ලෝන් වලට ඔයාට ගොඩාක්ම වැදගත් වෙන්නේ බිස්නස් account එකක් ඔයා පාවිච්චි කරනවා නම්. උදාහරණයක් විදියට ඔයා භාවිතා කරන පුද්ගලික account එක හරහා ඔයාට ණයක් ලබා ගන්න යනකොට ඒක ගොඩාක් සුරක්ෂිත විදියට සලකන්නේ නැහැ. නමුත් ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් නිසා ඔයා බිස්නස් account එකක් හරහා රන් කරනවා නම් ඔයා
ඒකෙදි ගොඩාක්ම වැදගත් වෙනවා ඔයාට ණයක් ලබා ගන්න ඒ අවස්ථාව. මොකද බැංකුවක් බලන්නේ සල්ලි තියෙන මිනිස්සෙක්ට යම්කිසි ණයක් දෙන්න. සල්ලි නැති ගෙවන්න අමාරු. ඒ ණය මුදල් අරගෙන ගෙවන්නේ කොහොමද කියලා කල්පනා කරන මිනිස්සෙක්ට ණය දෙන්න බැංකුව කැමති නැහැ. බැංකුව හැමදාම කතා කරන්නේ බැංකුව හැම වෙලාවෙම ණය දෙන්නේ. යම්කිසි ණය මුදලක් ලබා ගන්න පුළුවන් සුදුසුකම් තියෙන්නේ කාටද? ඒ ණය ගෙවන්න ආපසු ගෙවන්න පුළුවන් ක්‍රය ශක්තියක් තියෙන පුද්ගලයෙක්ට පමණයි බැංකුවක් විසින් ණයක් ලබා දෙන්නේ. ඉතින් ඔයා බිස්නස් එකක් කරනවා නම් ඔයාට බිස්නස් එකේ නමින් බිස්නස් account එකක් හදාගෙන ඒකෙන් ගොඩක් ඔයා transaction කරනවා නම් බැංකුව මොනිටර් කරනවා මෙන්න මේ කියන ව්‍යාපාරය ඊටාම සාර්ථක විදියට ගනුදෙනු කරනවා. ඒකේ පාරිභෝගිකයන්ට දෙන චෙක් වලට කිසිම ප්‍රශ්නයක් නැතුව මුදල් දානවා, චෙක් රිටර්න් වෙලා නැහැ. ඉතින් මේකත් එක්ක අපිට ලෝන් එකක් දෙනවා නම් කොච්චර ලෝන් එකක් දෙන්න පුළුවන්ද? මේ හැම දෙයක්ම ඔයාට බැංකුවත් එක්ක බොහොම සුහදව සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් ඔයා දැනටමත් ඔයාගේ ගනුදෙනු කරන්නේ පුද්ගලික account එකක් නම් පුද්ගලික බැංකු ගිණුමක් හරහා නම් මේකම ගොඩාක් ලොකු වැදගත්කමක්. ඔයාට ලෝන් එකක් ගන්න ඕන නම් ඔයාට ඉදිරියේදී ලොකු මූල්‍ය සැලසුමක් හදා ගන්න ඕන නම් දැන්ම ඔයාගේ business එකේ නමින් account එකක් හදා ගන්න. අංක 8 තමයි ඔයාට තිබෙන පහසුව. මේකෙදි business එකක මුදල් සම්බන්ධව ගත්තහම ඔයාට මුදල් ලැබෙන්නේ කොහොමද? මුදල් ලැබෙන කාලය, මුදල් ගෙවන්න ඕන කාලය, මුදල් වියදම් කරන්න ඕන කාල සීමාව සම්බන්ධව ඔයාට හොඳ අයිඩියා එකක් තියෙනවා. ඉතින් මේක ඔයාගේ බැංකු ගිණුම හරහා සිද්ධ කරද්දී ඔයාගේ බිස්නස් එක ඊටාම පහසුවෙන් දියුණු කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ බිස්නස් එකේ account එකක් හරහා ඔයා ගනුදෙනු ගන්නවා නම් ඒක වඩාත් පහසුම සහ ආරක්ෂාකාරී වෙනවා. මොකද ඔයාලගේ සැපියුම් කරුවන්ට, වැඩ කරන සේවකයන්ට වැටුප් ගෙවද්දී උනත් ඔයාට බිස්නස් එකේ නමින් ඒ හරහා ට්‍රාන්සැක්ෂන් වෙනවා නම් ඔයාගේ account එක hold වෙන්නේ නැහැ. එහෙම නැත්නම් වෙනත් නීතිමය බාධාවන් වලට, වෙනත් නීතිමය ප්‍රශ්න වලට ඔයා කොටු වෙන්නේ නැහැ. ඉතින් ඒකත් මේකේ තියෙන විශේෂත්වයක්. අංක 9 තමයි ඔයාට tax ගෙවන්න ඉතාම පහසුයි. උදාහරණයක් විදියට ඔයා පුද්ගලික බැංකු account එකක් හරහා ගනුදෙනු කරනවට වඩා ඉතාම පහසු විදියට ඔයාගේ business එකේ නමින් ගනුදෙනු කරද්දී ඔයාට tax වලට ඒක ගොඩාක් වැදගත් වෙනවා ඔයාගේ ආදායම් වියදම් පෙන්නුම් කිරීමට. මොකද ඔයා business එකක් කරන කෙනෙක් නම් ඔයා business එකේ ආදායම ලබනවා. ඒ වගේම ඔයා ගොඩාක් වියදම් කරන්න වෙන අවස්ථාවක් තියෙනවා. සේවකයන්ට වැටුප් ගෙවන්න ඕන, සැපයුම් කරුවන්ට වෙනත් වියදම්, ඒ ආශ්‍රිතව බැඳුණු තවත් වියදම්. ඉතින් මේ හැම වියදමක්ම අඩු කරාට පස්සෙ ඔයාට ලැබෙන ලාභයෙන් tax ගෙවන්න වෙනවා. මේකෙදි ඉතාම පහසු විදියට ඔයාට ඔයාගේ ලාභය, ඔයාගේ ආදායම, ඔයාගේ වියදම, ඔයා කොච්චර tax ගෙවන්න ඕනද මේ හැම දෙයක්ම අධ්‍යයනය කරන්න, ස්ටඩි කරන්න මේ හැම දෙයකටම ඉතාම පහසු වෙන්නේ ඔයාගේ business එකේ නමින් business account එකක් තිබ්බොත් පමණයි. අංක 10 තමයි ඔයාට අවදානම කළමනාකරණය කරගන්න පුළුවන්. මේකෙදි ඔයා business එකේ account එක වෙනම පවත්වාගෙන යෑම නිසා ඔයාගේ පාරිභෝගිකයන්ටත් ඔයාගේ ගනුදෙනු කරුවන්ටත් ඉතාම පහසුවෙන් ඔයාගේ මුදල් ගනුදෙනු කරන්න පුළුවන්. ඒ වගේම තමයි පාරිභෝගිකයන්ගෙන් ලබා ගන්නා ආදායම, නැත්නම් සැපයුම් කරුවන්ට ගෙවන්න තියෙන වියදම්, මේ හැම දෙයක්ම ඉතාම පහසුවෙන් අවදානමක් නැතුවම ඔයාට ඉතාම ලේසි විදියට කරගෙන යන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ ඔයා පුද්ගලික බැංකු ගිණුමක් හරහා ගනුදෙනු කරනවට වඩා ඔයාගේ business එකේ නමින් ඔයා business account එකක් හදාගෙන ගනුදෙනු කරද්දී තියෙන පහසුව සහ වැදගත්කම ගැන. ඉතින් ඔයා පුද්ගලික බැංකු ගිණුමක් හරහා ඔයාගේ මුදල් අනිසි ලෙස වියදම් කරනවට වඩා ඔයාගේ business එකේ නමින් බැංකු ගිණුමක් පවත්වා ගැනීමෙන් ඔයාට ගන්න පුළුවන් වාසි මොනවද සහ ඒකත් එක්ක පාරිභෝගික විශ්වාසය සහ තියෙන නීතිමය රාමුවෙන් කොයි විදියටද යම් යම් ප්‍රශ්න වලින් ඔයාට ගැලවෙන්න පුළුවන් සහ ආදායම් බදු ගෙවීමේදී කොයි විදියටද ඔයාට ගනුදෙනු කරන්න පුළුවන් කියන එක ගැන හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන් අපි විශ්වාස කරනවා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න ඔබෙන් සමු ගන්නවා. ඔබට ජය වේවා.